everyone කියලා පිළිගන්නවා තිසර bro YouTube channel එකට යාළුවෝ හැමදෙනාම ඉතින් ඔයාලා මේක තුරෙන්නේ මගේ තවත් අලුත්ම නිර්මාණයක් එක. ඉතින් මේ දවස්වල ගොඩක් කට්ටිය හොයනවා වෙසක් සැරසිලි අපි කොහොමද නිර්මාණය කරන්නේ, ඒ වගේම වෙසක් decoration අපි කොහොමද බලුප් වලින් සම්බන්ධ කරලා හදාගන්නේ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් මේ දවස්වල ගොඩක් කට්ටිය හොයනවා. ඉතින් ඔන්න මමත් ඔයාලට වෙසක් සැරසිලි යටතේ තවත් අලුත් නිර්මාණයක් කරන් ආවා. ඉතින් ඔයාලට පේන ඇති මගේ පිටිපස්සේ මම එල්ලලා තිනවා මෙන්න මේ වෙසක් කුඩුව. ඉතින් මේක ටිකක් විශේෂත්වයක් තියෙනවා. මොකද මේකේ අපි matrix panel කීපයක් සම්බන්ධ කරලා දීන්නේ. ඉතින් ඒක අපිට මේ phone එක හරහා control කරගැනීමේ හැකියාව තියෙනවා. උදාහරණයක් වශයෙන් මම මෙතන දැන් pattern දෙක තුනක් මේ විදිහට මාරු කරලා පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් අපිට phone එකෙන් මේ විදිහට අපේ වෙසක් කුඩුවේ තියෙන pattern මාරු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මම මේක නිර්මාණය කළේ. ඉතින් මේක සම්පූර්ණම වීඩියෝ එක තමයි අද අරන් අවිලා තින්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවම ඔයාලටත් මේක මේ විදිහට නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝට යන කලින් මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනා නම් අනිවාර්යෙන් පහල නැතු පාට බඩන එක ඔබට subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව bell notification එක දාලා තියෙන මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන. එහෙනම් අපි වැඩි කතා නැතියන් අපේ මෙන්න මේ වෙසක් කුඩුව කොහොමද අපි ගෙදර දෙව නිර්මාණය කරගන්නේ කොහොමද කියලා බලන්න. මේ තින් අපේ ප්‍රොජෙක්ට් එකට අවශ්‍ය වෙන දේවල්. ඉතින් මෙන්න මේ වගේ වෙසක් කූඩුවක් මම මේ විදිහට අරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ සයිස් එකේ වෙසක් කූඩුවක් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම මාගව matrix වගේයක් තියෙනවා. ඉතින් මේ pixel LED matrix. ඉතින් මම මේක ඔයාලට කලින් හඳුනා දීලා ඇති pixel LED matrix එක අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඒ වගේ මාගව තියෙනවා matrix පහක් තියෙනවා මේ වෙලාවේ. ඒ වගේම ඔයාලට මතක ඇති මම මේක ගැන lesson එකක් කරා SP110E කියන මෙන්න මේ කන්ට්‍රෝල් ඇත් එක අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඒක මෙතන මේ උඩ කාඩ් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මම දාන මේ thumbnail එකනොත් ඔයාලට දැන් පේනවා ඇති. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා මේ lesson එක බලලෙන්න ඔයාලට මේක හඳුනා ගන්න පුළුවන් මේකත් එක්ක අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් අපි දැන් බලමු අපේ මේ matrix ටික අපි සම්බන්ධ කර ගන්න ඕන අපේ වෙසක් කූඩුවට. ඉතින් එහෙනම් අපි මේ වෙසක් කූඩිය මෙන්න මේ පැති ටිකට තමයි අපි සම්බන්ධ කරන්න ඕන අපේ matrix එක. ඉතින් මම ඒකට ඉස්සෙල්ලාම අපේ matrix එක සම්බන්ධ කර ගන්න ඕන ඉඳ මෙතන අපේ මේ කොටස මෙහෙම අපි කපල ඉවත් කර ගන්න ඕන. අපිට matrix එක මේක ඇතුළට මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන්න පුළුවන් වෙන්න. ඉතින් මම මේ විදිහට අපි වටෙන්ම මෙහෙම අපි කපලා මේ කැටයම මෙතනින් ඉවත් කර ගන්න ඕන අපේ matrix එක සම්බන්ධ කරන්න ඕන හින්ද. ඉතින් මම මේ විදිහට මේ ටික මෙහෙම කපල ඉවත් කරන්න. ඊට පස්සේ අපි අනිත් පැත්ත ඒ විදිහටම නැවත අයින් කර ගන්න ඕනේ කොටස අපි. ඒක මේ විදිහට මම අයින් කරන්නේ. ඉතින් මේ තියෙන යටි පැත්ත, ඉතින් අපි යටි පැත්තටත් එකක් සම්බන්ධ කරගෙන ඉඳලා මේ කොටස අපි කපල ඉවත් කර ගන්න ඕන. ඉතින් ඔන්න ඔය විදිහට මම දැන් මේ සමචතුරස්‍ර කෑලි ටිකේ මේ විදිහට කපලා ඉවත් කරගත්ත අපේ අර තිබුණ කැටයම ඉතින් අපිට දැන් පුළුවන් පහසුවෙන් මේකට matrix ටික මේකට සම්බන්ධ කරගෙන යන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි matrix එක සම්බන්ධ කරන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම මේ පැත්ත මෙහෙම අරගෙන සම්බන්ධ කරන්න matrix එකක්. matrix එක අරගෙන මේ විදිහට වයර් ටික අපි මේක ඇතුළෙම දාන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේක ගානට බැලන්ස් වෙන්න මෙතනට matrix එක මේකට මෙහෙම සම්බන්ධ කරගන්න. ඉතින් මේක පුළුවන් අපිට glue gum ටිකක් දාලා සම්බන්ධ කරගන්න. ඉතින් මම දැන් එහිඳ ඒ විදිහට ඒක එහෙම සම්බන්ධ කරන්න. ඉතින් ඔයාලා දැක්කා අපි කොහොමද matrix එක සම්බන්ධ කරගත්තේ කියලා. ඉතින් ඔය විදිහට අපේ මේ එතන තියෙන පැති පහේම අගව matrix පහක් තියෙනවා. ඉතින් ඒ පහම මම අර කීප විදිහට මේ කපල ඉවත් කරගත්ත කොටු ටිකට සම්බන්ධ කරගෙන යන්නම්.
ඉතින් මේ තින් අපේ කුඩු යටි පැත්ත ඉතින් ඒ පැත්තට මම සම්බන්ධ කරගන්න හින්දා මේ විදිහට මම සවරන් ටික එහෙට මේ ඩයිවර්ට් කරගෙන ඊට පස්සේ අපි ඒකටත් මැට්‍රික්ස් එකක් සම්බන්ධ කරන්න ඕන ඉතින් ඒකත් අපි මේ විදිහට ග්ලූ ගන් දාලා සම්බන්ධ කරන්න ඕන හරි දැන් තින් අපිට මේ මැට්‍රික්ස් ටික ඔක්කොම ඇතුලෙන් ලින්ක් කර ගන්න ඕන. ඉතින් ඒ ලින්ක් කරන්න ඕනේ නම් එක පැත්තකට තාම සම්බන්ධ කරේ නැහැ. මේ ටික අපි මේ පැත්තට මම මෙහෙම සම්බන්ධ කරේ නැහැ. මොකද අපි මේ ටික ඇතුලේ ලින්ක් කර ගන්න ඕනේ එකකින් එකට සම්බන්ධ වෙන්න. ඉතින් අපි ඒක දැන් බොහොම පරිස්සමින් කර ගන්න ඕන. මේකෙන් මේකට ලින්ක් වෙන්න ඒ විදිහට මේ මුහුණත් හයට තියෙන අපි දැන් හයක් නැහැ පහයි තියෙන විතරේ පහම ලින්ක් වෙන විදිහට අපි ඇතුලෙන් මේ ටික මෙහෙම සම්බන්ධ කර ගන්න ඕන. ඉතින් මම ඒක දැන් මෙහෙම සම්බන්ධ කරගෙන යන්න. ඉතින් මේක ගැන පැහැදිලි නැත්නම් මම ඔයාලට කලින් කෝ ලෙසන් එකක් SP110E කියන කන්ට්‍රෝල් එකේ මම මේ ටික සම්බන්ධ කරන හැටි තියෙනවා. ඉතින් ඔයාලට එතනින් පැහැදිලිව බලා ගන්න පුළුවන් අපි කොහොමද මේක ලින්ක් කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක මෙතන උඩ කාඩ් එකේ තියෙනවා ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් මේ ටික මෙහෙම ලින්ක් කරගෙන යන්නම් ඇතුලේ. ඊට පස්සේ මේ ඉතුරු කොන අපි මේකට සම්බන්ධ කරගන්න ඕන. ඒක මම මේ විදිහට මෙහෙම සම්බන්ධ කරගන්නම්. මෙහෙම සම්බන්ධ කරගන්නම්. ඊට පස්සේ අපි මේක මේ විදිහට මෙහෙම අලවන්න ඕන. ඉතින් මෙතන මෙහෙම තියලා අලවන්න කලින් අපේ කන්ට්‍රෝල් එක තියෙනවා. ඉතින් කන්ට්‍රෝල් එකට අපි සම්බන්ධ වෙන්න ඕන. ඉතින් කන්ට්‍රෝල් එකත් මම මේකේ වැතුලට මෙහෙම දාන්න පුළුවන්. මම මේ පැත්තේ ඉඩ දෙනවා. මේ පැත්තෙන් ගන්නම්. ඒ වගේම මේක ඇතුලේ එක කොනකට තමයි අපි මේක ලින්ක් කරන්න ඕන. එහෙනම් ඒ කොනේ වයර් එක තියෙන ඇතුලේ මේ විදිහට ඒක මම අරගෙන සම්බන්ධ කරගන්නවා අපේ කන්ට්‍රෝල් එකට මේ පැත්තෙන් මේ. ඒකේ මේ සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ පවර් දෙන්න තියෙන අපිට මේ උඩි පැත්තෙන් මේ විදිහට. ඊට පස්සේ අපි ඇතුලේ ලින්ක් කරලා තියෙන හින්දා දැන් අපිට පුළුවන් මේකත් මෙහෙම සම්බන්ධ කරගන්න මෙතන තියලා මෙහෙම අලව ගන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට මම මැතුලේ ඔයාලට පේනවා ඇති මැට්‍රික්ස් ටික මම සම්බන්ධ කරලා තිනවා ඔයාලා බලා ගන්න පුළුවන් එකට එකක් මෙහෙම ලින්ක් වෙන විදිහට තමයි මේක සම්බන්ධ කරලා තින්නේ. ඉතින් අපි දැන් බලමු වෙසක් කුඩුව මේ විදිහට අරගෙන කොහොමද මේකේ මේ පැනල් ටික සම්බන්ධ වෙලා තින්නේ කියලා. ඉතින් මම ඔයාලට මේ විදිහට මෙහෙම කරකවලා පෙන්නන්නම්. ඉතින් දැන් තින් අපේ වෙසක් කුඩුවට මෙන්න මෙතනට පවර් එක දෙන්න ඕනේ. ඒ කියන්නේ අපි මෙන්න මේ SP110E කියන කන්ට්‍රෝල් එකට අපි පවර් එක දෙන්න ඕන. ඉතින් මේකේ අපිට පවර් එක දෙන්න පුළුවන් 5 වෝල්ට් ඉඳන් 24 වෝල්ට් වෙනකන් අපිට මේකට පවර් එක දෙන්න පුළුවන්. ඉතින් මාගා තිනවා 5 වෝල්ට් ඇඩැප්ටර් එකක්. ඉතින් මේක හරහා අපිට පවර් එක දෙන්න පුළුවන්. මේකේ තියෙනවා ඇම්පියර් දෙකක් අවුට්පුට් කරන්න පුළුවන් විදිහේ පවර් ඇඩැප්ටර් එකක් තමයි මාගාව තියෙන්නේ. ඉතින් අපි දැන් මේක මේ විදිහට මෙතන සම්බන්ධ කරගන්න ඕන. ඉතින් මම මේක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන්න DC jack එක. ඊට පස්සේ අපිට මේක කරන්ට් එකට මේ විදිහට සම්බන්ධ කරන්න ඕන. ඊට පස්සේ මම මේකේ පවර් එක ඔන් කරන්නම්. හරි.
ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මැට්‍රික්ස් එක වුණා. ඉතින් අපිට මේක කන්ට්‍රෝල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මම ලෙසන් එකේදී කියා දුන්නා අපි කොහොමද මේක කන්ට්‍රෝල් කරන්නේ කියලා. ඉතින් ෆෝන් එකේ ඇප් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් තමයි අපි මේක කන්ට්‍රෝල් කරන්නේ. ඉතින් මෙන්න මේ ඇප් එක ඔයාලා ගන්න ඕනේ LED Hue කියලා. ඉතින් මේක Play Store එකේ search කරාම පස්සේ ඔයාලට ගන්න පුළුවන්. නැත්තම් මම කලින් මේ ලෙසන් එකේදී සම්පූර්ණයෙන්ම කියා දුන්නා. ඒ කියන්නේ අපේ SP110E කියන control lesson එකේදී සම්පූර්ණයෙන්ම කියා දුන්නා අපි මේ matrix එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම මේක මේ විදිහට මෙහෙම ඇප් එක ඔන් කරගන්නම්. ඊට පස්සේ අපිට කියනවා Bluetooth ඔන් කරන්න කියලා. ඉතින් මේ විදිහට අපිට මේක ඔන් කරගන්න පුළුවන් Bluetooth මෙතනින් මේ විදිහට. ඊට පස්සේ මෙතනින් ඔයාලා පෙන්නනවා අපේ device එකේ නමත් එක්ක මොකක්ද කියලා device එක. ඉතින් අපිට පුළුවන් මේ විදිහට device එක connect කරගැනීමේ හැකියාව. හරි. ඉතින් device එක ඉස්සෙල්ලාම connect කරගන්න ඕන. ඒ වගේම ඔයාලා මෙන්න මේ විදිහට දාන්න ඕන GRB මේ වගේම WS2811 කියන විදිහට දාලා මෙතන ඔයාලා පේනදි 320 කියලා දිනවා. ඒ කියන්නේ අපේ මේ total එක. ඒ කියන්නේ මේ එකක තියෙනවා අපේ 64ක් බලු. ඉතින් ඒ වගේ පහක් තියෙනවා වල මම පෙන්නනවා මැක්සිස් පහක් තියෙනවායි කියලා. ඉතින් ඒ හින්දා මම ඒක 64 පහෙන් වැඩි කරලා 320යි කියලා අරන් තිනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේක කලින් පුළුවන් අපිට අපි හිතමු 64ක් විතරයි කියලා. ඒ කියන්නේ එක කොටසක් විතර නම් අපිට 64ක් දීලා pixel LED total ගන්න 64ක් දීලා enter කරාන් පස්සේ ඒ 64ට විතරයි අපේ signal එක pass වෙන්නේ. ඉතින් ඒක තමයි මෙතන තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලා මේක දැන් මෙතන pair කරගන්න ඕනේ. ඉතින් අපිට මෙතනින් පුළුවන් මේ විදිහට මෙහෙම on කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ matrix ටික දැන් එකට වැඩ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් enter කරලා දැන් 320ක් තියෙනවා. මම ඔක්කොම matrix ටික ගත්තේ 320ක් තියෙනවා. ඊට පස්සේ enter කරාන් පස්සේ මේ විදිහට යනවා. ඉතින් දැන් පුළුවන් අපිට අර කලින් lesson එකේදී වගේම මෙතනින් මේ විදිහට මෙහෙම වෙනස් කරගත්තාම ඔයාලට පේනවා ඇති අපේ matrix එකේ patterns ඔක්කොම වෙනස් වෙන ගන්නවා. ඉතින් මම දැන් මෙහෙම කිහිපයක් වෙනස් කරලා පෙන්වන්නම්. ඉතින් මේකේ රටා ගොඩක් තියෙනවා. අපිට RGB නම් RGB මෙහෙම දාගන්න පුළුවන්. මේ විදිහට අපිට කැමති පාටක් මේ විදිහට අපිට මේකට දාගෙන යමේ හැකියාව තියෙනවා. ඉතින් අපි වෙසක් කූඩු එල්ලලා බලමු කොහොමද අපි මේ පැටර්න්ස් මාරු කරනකොට ලස්සනට අපි වෙසක් කූඩුවේ කොහොමද මේ මැට්‍රික්ස් වලින් රටා ටික මැවෙන්නේ කියලා බලන්න. හරි, ඔයාලා දැක්කා අපි කොහොමද මෙන්න මේ වෙසක් කුඩුව ගෙදරින් නිර්මාණය කරගෙන ඒ වගේ අපි කන්ට්‍රෝල් එක සම්බන්ධ කරන් කොහොමද අපි ෆෝන් එකෙන් මේක කනෙක්ට් කරන් වැඩ කරන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට අයිඩියාක් ඇවිල්ලා ඇති අපිට මේ ගෙදරදීම නිර්මාණය කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් කන්ට්‍රෝල් එක ගැන වැඩි විස්තර ඔයාලා බලන්න පුළුවන් මගේ මම ලෙසන් එකක් කරා SP110E කන්ට්‍රෝල් එකේ ෆුල් රිවියු එකක්. ඉතින් ඒක ඔයාලා බලන්න පුළුවන් මම මෙතන උඩ කාඩ් එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ එක බලලා තවදුරටත් මේක තව ටිකක් පැහැදිලි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි වෙසක් කූඩුව නිර්මාණය කරන්නේ. ඉතින් ඔයාලටත් මේක ළඟ එන වෙසක් එකට නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ එකේ අලුතෙන් ෂෙයා කරගන්න කියලා මම ඔයාලට මතක් කරනවා. මොකද ගොඩක් කට්ටිය ආසයි වෙසක් සැරසිලි නිර්මාණය කරන්න. ඉතින් මේ වගේ දෙයක් අලුත් අත්දැකීමක් ඉතින් ඔයාලත් නිර්මාණය කළ බලන්න කියලා මම ඔයාලට මතක් කරනවා. ඉතින් මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ අලුතෙන් ෂෙයා කරගන්න. මොකද අලුත් නිර්මාණයක් ඉඳ ගොඩක් කට්ටියට ආස හිතෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තව අලුත් නිර්මාණ බලන්න නම් අනිවාර්යයෙන්ම තිසර බ්‍රෝ YouTube channel එක subscribe කරලා මතක තියාගන්න bell notification එක දාලා තියන්න. එතකොට මම දාන වීඩියෝ ඉක්මනටම ඔයාල ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ තවත් අලුත් මේ වගේ නිර්මාණයක් අරගෙන නම් ගිහින් එන්න පරිස්සමින් ඉන්න මම තිසර බ්‍රෝ.